නිල් පාට හිස් ගෑස් ටැංකි ඉතා අඩු මුදලට විකුණනවා. ඕනි අය මේ වීඩියෝ එක අවසන් වනතුරු නරඹන්න. ආයුබෝවන් දම්මියා SL අපේ YouTube නාලිකාව සමග සම්බන්ධ වෙන සියලු දෙනාටම ඔයාට මං අද මේ වීඩියෝ එකෙන් ගෙන එනු ලබන්නේ ඔයා දන්නවා අද ලංකාවේ මේ වෙනකොට ගෑස් හිඟයක් පවතිනවා. ඒ කියන්නේ නිල් පාට ගෑස් හිඟයක් හා කහ පාට ගෑස් හිඟයක් පවතිනවා. ඒ වගේම ගෑස් ගන්න මිනිස්සුන්ට හිස් ගෑස් ටැංකි නෑ. එම නිසා අද ඔයාට මං ලබා දෙනවා මේ ගෑස් ඉතා අඩු මුදලට හිස් නිල් පාට ගෑස් ටැංකි ගන්න පුළුවන්. ඒ ගෑස් ටැංකි වල මං මිල ගැන සඳහන් කරන්නම්. ඒ කියන්නේ කිලෝග්‍රෑම් 2.3 ගෑස් සිලින්ඩරේ දෙනවා නේ, හිස් ගෑස් සිලින්ඩරේ දෙනවා රුපියල් 1500යි. ඉතා අඩු මුදලට. ඒ වගේම කිලෝග්‍රෑම් 5 ගෑස් සිලින්ඩරේ ලබා දෙනවා රුපියල් 2800යි. හිස් එක. හැබැයි ගෑස් පුරවලා නෙවෙයි, හිස් ගෑස් ටැංකිය රුපියල් 2800කට. ඒ වගේම කිලෝග්‍රෑම් 12.5 ගෑස් ටැංකිය ලබා දෙනවා හිස් එක රුපියල් 6000කට. හිස් ගෑස් ටැංකිය තමයි ලබා දෙන්නේ. මේවා අවශ්‍ය අය යටින් කමෙන්ට් එකක් දාන්න.